මම අදාළුත් මොටිවේෂන් එකක් ගෙනාවා. එහෙමනම් බලමු මොකද්ද මේ මොටිවේෂන් එක කියලා දරුවනේ. කෙල්ලේ උඹ රෝස මලක් වෙන්න ඕනේ නෑ. දකින්න අය පිනවන නිදිකුම්බ ගහක් වයන්. නාදුන ස්පර්ශ පවා පිළිකුල් කරන. කොල්ලෝ උඹ සල්ලාල කමයන කපුටෙක් වෙන්න එපා. අතට අහුවෙන හැමදේම නොකන තේජාන්විත සිංහෙක් වයන්. සුපුරුදු කෑම මිසක් තනකොළ නොකන. ඩබල් ගේම් ගහන කොල්ලෝ කෙල්ලොන්ට කියන්නේ මේ. ඩබල් ගේම් ගහනවා කියන්නේ හොඳක් නැතිකමට බං. ඒ උගේ බඩුකම. උඹට දැන් තියෙන එක හරි නැත්තම් කෙලින්ම කියපන්. ගැලපෙන්නේ නැහැ කියලා. නැත්තම් සහෝදරයා අපරාධි උඹේ වටිනා කාලේ. පව්බන් උඹ. ඊට කලින් පොඩ්ඩක් බලන්න. හොඳ කෙලින්ද කියලා. එහෙම නැති එකට නම් බෑ මේක කෙලින්ම කියන්න. හිතපන් පොඩ්ඩක් මේ ගැන. මැරි කරන්නේ එක්කෙනයි. අන්න එයා හොයාගනි. එහෙමත් නැත්තම් මේකත් තියාගෙන ඒකත් තියාගෙන අරකත් තියාගෙන මොකද්ද බම් මේ කරන සක්කිලි වැඩේ? එහෙම කිව්වට තරහ වෙන්න එපා. ඒකයි ඇත්ත. හරියට එක්කෙනෙක් තෝරගනි සහෝදරයා. ඩබල් ගේම් ගහන කාලේ එයත් එක්ක අනාගතේ හදාගනි. දෙන්නම එකතු වෙලා ප්ලෑන් කරපන් අනාගතේ දිනන්න. මේවා ඉතින් අම්මගෙන් කකා අම්මගේ සල්ලි වලින් දෙයට කාඩ් දාන උන්ට නම් තේරෙන්නේ නැහැ. කොල්ලොන්ට කියන්නේ කෙල්ලෙක් කියන්නේ අතින් අතට යන්නම ඕන බඩුවක් නෙමේ. කෙල්ලොන්ට කියන්නේ කොල්ලෝ කියන්නේ කාල රස බලලා විසික් කරන බබල් ගම් එකක් නෙමේ. හිතපන් පොඩ්ඩක්. අන්තිමට කියන්න තියෙන්නේ ලෝකෙට පේන්න බොරුවට පොරක් වෙන්න එපා උඹ. උඹටම පොරක් ඔයා. ආදරය කියන ලස්සන වචනේ විහිළුවකට අරන් ඒක කැත කරන්න එපා. all the best හැමෝටම. බුදු සරණයි. දිගටම රැඳිලා ඉන්න ඔන්ලයින් এডুকেෂන් එක සමග බෙල් අයිකන් එක ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් එකකින් නැවත හමු වෙමු.